සුබ දවසක් යාළුවනේ. ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්නේ TECHDREAMLK YouTube channel එකෙන් තවත් වීඩියෝයක් එක්ක. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Windows 10 වල තියෙන keyboard shortcut 15ක් ගැන. ඉතින් ඔයාලා දැනටමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන button එක ඔබලා අපේ channel එක subscribe කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. I get it back, no chips. I get these chips, no dip. Like we playing poker, she wearing a joker, but she do not give me no love. Shawty a bad little bitch. ඉතින් අපිට මේ keyboard shortcut වලින් පුළුවන් අපේ පරිගණකයේ තියෙන tool එකක් හෝ software එකක් ඉතාමත් ලේසියෙන් keyboard එකේ තියෙන key එක press කරලා open කරගන්න. ඉතින් අපි යමු අපේ පළවෙනි keyboard shortcut එකට. ඉතින් අපේ පළවෙනි keyboard shortcut එක තමයි Windows key එකයි control key එකයි D කියන්නේ. ඉතින් අපිට ඒකෙන් පුළුවන් new desktop එකක් create කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් අපිට පුළුවන් ආයි Windows control press කරගෙන left arrow එකෙන් පුළුවන් ආයි අනිත් window එකට ගන්න සහ right arrow එකෙන් පුළුවන් ආයි අනිත් පැත්තේ තියෙන window එකට ගන්න. මෙන්න මේ විදිහට. ඉතින් අපේ දෙවෙනි keyboard shortcut එක තමයි Windows key එක සහ print screen කියන key එක. ඉතින් ඔයාලට මේ keyboard එකේ number pad එකට උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් print screen කියලා key එකක් තියෙනවා. ඒක keyboard එකෙන් keyboard එකට වෙනස් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් Windows key එකයි print screen කියන key එකයි ඔබලා ඔයාලට පුළුවන් screenshot එකක් ගහ ගන්න. ඉතින් මේ screenshot එක save වෙන්නේ ඔයාලගේ this PC එකේ මේ pictures කියන එකේ තමයි ඔයාලට save වෙන්නේ. ඔයාලට පේනවා ඇති pictures කියන එකේ මේ screenshot කියලා වෙනම folder එකක් හැදලා තිනවා. අන්න ඒක ඇතුලේ තමයි මේ screenshot කියන image එක save වෙන්නේ. ඉතින් අපේ තුන්වෙනි keyboard shortcut එක තමයි Windows key එකයි plus key එකයි. ඉතින් අපිට ඒක click කරලා පුළුවන් magnifier කියන tool එක open කරගන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට magnifier open වුණා. ඉතින් අපිට පුළුවන් ආයි Windows key එකයි ආයි plus එකයි ඔබලා අපිට පුළුවන් මෙන්න මේ විදිහට screen එක ලොකු කරගන්න. ඉතින් අපිට ආයි Windows එකයි minus එකයි click කරලා පුළුවන් ආයි zoom out කරගන්න. ඉතින් අපේ හතරවෙනි keyboard shortcut එක තමයි Windows key එකයි R key එකයි. ඉතින් අපිට ඒකෙන් පුළුවන් run dialog box එක open කරගන්න. ඉතින් අපේ පස්වෙනි keyboard shortcut එක තමයි Windows key එකයි E key එකයි. ඉතින් අපිට ඒකෙන් පුළුවන් අපේ this PC එක open කරගන්න. ඉතින් අපේ හයවෙනි keyboard shortcut එක තමයි Windows key එකයි I. ඉතින් අපිට ඒකෙන් පුළුවන් Windows වල setting open කරගන්න. ඉතින් අපේ හත්වෙනි keyboard shortcut එක තමයි Windows එකයි D එකයි. ඉතින් අපිට ඒකෙන් පුළුවන් අපි මෙන්න මේ විදිහට ගොඩක් Windows open කරගෙන ඉන්න වෙලාවක අපිට පුළුවන් Windows plus D click කරලා අපිට පුළුවන් මේ ඔක්කොම minimize කරගන්න. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පුළුවන් ආයෙ ඒක ගන්න Windows D ඔබලා. ඉතින් අපේ අටවෙනි keyboard shortcut එක තමයි Windows key එකයි මේ pause කියන key එකක් තියෙනවා. ඔයාලගේ keyboard එකේ number pad එකට උඩ බලා ගන්න පුළුවන් pause කියලා key එකක් තියෙනවා. එහෙම නැත්නම් break කියලා. ඉතින් අපිට පුළුවන් Windows key එකයි මේ pause එහෙම නැත්නම් break කියන key එකයි ඔබලා අපේ system settings open කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි system settings open වෙන්නේ. ඉතින් මේ Windows 10 අලුත්ම version එකේ මෙහෙම open වෙන්නේ. එහෙම නැත්නම් පරණ version එකක් තියෙනවා. ඔයාලගේ වෙනස් විදියකට තමයි මේ window එක open වෙන්නේ. ඉතින් අපේ 9 වෙනි keyboard shortcut එක තමයි Windows key එකයි F එකයි. ඉතින් අපිට Windows key එකයි F එකයි press කරලා පුළුවන් feedback hub එක open කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට feedback hub එක open වෙනවා. ඉතින් අපේ 10 වෙනි keyboard shortcut එක තමයි Windows key එකයි Q එකයි. ඉතින් අපිට පුළුවන් Windows key එකයි Q කියන key එකයි press කරලා search bar එක open කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ Windows search bar එක open වුනේ. ඉතින් අපේ 11 වෙනි keyboard shortcut එක තමයි Windows key එකයි A එකයි. ඉතින් Windows key එක සහ A කියන key එක press කරලා අපිට පුළුවන් අපේ Windows 10 වල notification bar එක open කරගන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට notification bar එක open වෙනවා. ඉතින් අපේ 12 වෙනි keyboard shortcut එක තමයි CTRL එහෙම නැත්නම් control කියන key එක සහ home කියන key එක. ඉතින් මේකෙන් අපිට පුළුවන් යම්කිසි document එකක අන්තිම හරියේ ඉන්න නම් අපිට පුළුවන් මේ control key එක සහ home කියන key එක press කරලා පුළුවන් අපිට document එකේ මූල හරියට යන්න. මම ඔයාලට ඒක කරලා පෙන්නන්නම්. ඉතින් මම මෙන්න මේ විදිහට notepad එකේ මෙන්න මේ විදිහට නිකන් type කරගත්තා නිකන් අකුරු වගේක්. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ විදිහට අන්තිම හරියට මම මේක ගෙනිච්චා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මම මේ text එකේ අන්තිම හරියටයි මම ඉන්නේ. ඉතින් මම දැන් මේකේ CTRL මේ control කියන key එක සහ home කියන key එක press කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ඒක press කරාට පස්සේ ඔයා මේ document එකේ උඩටම ගියා. ඉතින් අපිට පුළුවන් මේකේ අන්තිම හරියට යන්න ආයි
control key එක සහ end කියලා key එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ home කියන key එකට පල්ලෙහාට තමයි end කියන key එක තියෙන්නේ. control key එක සහ end කියන key එක press කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අන්තිම හරියටම යනවා. ඉතින් අපේ 13 වෙනි keyboard shortcut එක තමයි Windows key එක සහ C කියන key එක. ඉතින් අපිට පුළුවන් Windows C press කරලා මෙන්න මේ Cortana කියන assistant එක open කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් sign in වෙලා මේ Cortana එකෙන් වැඩ කරගන්න. ඉතින් ඔයාලට ඒක කියලා දෙන්න ඕන නම් පල්ලෙන් කමෙන්ට් කරන්න මම වෙන වීඩියෝ එකක් ගේන්නම් ඒකට. ඉතින් අපේ 14 වෙනි keyboard shortcut එක තමයි Windows key එක සහ V කියන key එක. ඉතින් ඔයාලට ඒක press කරලා පුළුවන් clipboard එක open කරගන්න. ඉතින් මෙන්න මේ clipboard එක ගැන සරලවම කිව්වොත් අපිට මෙන්න මේ clipboard කියන එක on කරගත්තාම අපිට පුළුවන් අපි මේ keyboard එකෙන් copy කරගන්න හැම දෙයක්ම මෙන්න මේ විදියට මෙන්න මේ clipboard එකෙන් බලා ගන්න. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් notepad එක open කරලා මම ඔයාලට පෙන්නන්නම් ඒක paste කරලා. ඉතින් මෙන්න මේ විදිහට මම notepad එක open කරගත්තා. මම ආයි Windows V කියන key එක ඔබලා මෙන්න මේ විදිහට මෙතන තියෙන එක copy කරගත්ත එකක් මම මෙන්න මේ විදිහට click කරන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට මේක මේ notepad එකට paste වුණා. ඉතින් ඔයාලට මේ clipboard එක open කරාට පස්සේ ඔයාලා පළවෙනි සැරේට මේක open කරනවා නම් ඔයාලට turn on කියලා message එකක් එවි. turn on කියලා මෙන්න මේ හරියෙන් තියෙනවා පොඩි option එකක්. ඔයාලා එතන turn on කියන එක click කරන්න. ඊට පස්සේ තමයි ඔයාලගේ මේ clipboard එක on වෙන්නේ. ඊට පස්සේ ඉඳලා ඔයාලා copy කරන හැම දෙයක්ම මෙන්න මේ clipboard එකේ copy වෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මොනවා හරි මේකේ type කරගන්නම්. ඉතින් මම මෙන්න මේ විදිහට type කරගන්නම් මොනවා හරි. ඉතින් මෙන්න මේ විදිහට මම type කරගත්තා. මම ඒක copy කරගන්නම්. control C click කරලා අපිට පුළුවන් මේක copy කරගන්න. ඉතින් මම ආයි Windows key එකයි V එකයි ඔබලා පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට clipboard එකේ මේක save වෙලා තිනවා. අපිට පුළුවන් ඒක ආයි දාගන්න මෙන්න මෙහෙම මේක click කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේක paste වුණා. ඉතින් අපේ 15 වෙනි keyboard shortcut එක එහෙම නැත්නම් අපේ අන්තිම keyboard shortcut එක තමයි Windows key එක සහ L කියන key එක. අපිට මේක click කරලා පුළුවන් අපේ පරිගණකය log off කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට Windows key එක සහ L කියන key එක press කරාම මෙන්න මේ විදිහට මේ පරිගණකය log off වෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් අපි කතා කරපු keyboard shortcut 15 ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට මේ පිළිබඳ තියෙන ගැටලු පල්ලෙහා comment section එකේ comment කරන්න. ඔයාලා අපේ channel එක දැනටමත් subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාර subscribe කියන button එක ඔබලා අපේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක ඔයාලට හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එකට like කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.